ඩොක්ටර්. Yes. Walking benefits ගැන විනාඩියෙන් කියන්න පුළුවන්ද? Yes. පළවෙනි මිනිත්තු 5 බ්ලඩ් ෆ්ලෝ ලේ විසි වෙලා යනවා. අඟ පුරාම යනවා. එහෙනම් ඇලර්ට් වෙනවා. දෙවෙනි 5 to 10 minutes brain එක ඇලර්ට් වෙනවා. ඒ නිසා කම්මැලි ගත නැති වෙනවා. ප්‍රශ්නයකින් ඉඳලා ප්‍රොබ්ලම් එක සෝල්ව් කරගන්න පුළුවන්. තුන්වෙනි මිනිත්තු 5 විනාඩි 15ක් පයින් ගියා නම් සුගර් ග්ලුකෝස් එක අඩු වෙනවා. සුගර් කට්ටියට සීනි කට්ටියට හොඳයි. ඊළඟ එක හතරවෙනි එක 30 minutes වැඩියෙන් පයින් ගියා නම් අපේ තෙල් පාවිච්චි කරන්න යනවා. ෆැට් බර්නින් වෙලා අඟ අඩු වෙනවා. ඊළඟ එක 45 minutes විතර වැඩියෙන් ඇවිදින කට්ටියට ඕවර් තින්කින් අඩු වෙනවා. එහෙනම් කලබල ඉඳලා අඩු වෙනවා. 1 hour daily පයින් යන කට්ටියට එන්ඩෝෆින් කියලා කෙමිකල් එකක් රිලීස් වෙනවා. ඒ කෙමිකල් එකෙන් අපි ස්ට්‍රෙස් එක අඩු කරනවා, බය ගති අඩු කරනවා, මූඩ් එක චේන්ජ් වෙලා ඉන්න එක, දුක ගති එක ඔක්කොම අඩු කරලා සතුටින් මූණ අඟ තියාගන්න පුළුවන්. ඒකට වඩා වැඩියෙන් තියෙනවා. කොණ්ඩ ඉඳලා කකුල වෙනකම් බෙනිෆිට් එක තියෙනවා මිනිත්තුකින් කියන්න බෑ.